තමසේ කොහොමද ඔය මෙච්චර සතුටෙන් ඉන්නේ කෙල්ලෙක්වත් නැතුව? කෙල්ලෙක් නෑ ඉතින් උඹටත් නෑනේ සුද්දා. ඇයි? මං එදත් කිව්වේ මට කෙල්ලෙක් ඉන්නවා. <laughs> අනේ අනේ මේ අදත් නෑ වීලු දාන්න තියාගන්න එපා. ඇයි? කෝල් එකක් කරන් පෙන්නන්නද? ආ ගනි. <laughs> අද තමයි චොර වෙන්නේ. හෙලෝ සුබ්බු. බිජුල්ද? සුබ්බු බිජුල්ද? දේ කෙල්ලෙක්. සුබ්බු බිජුල්ද? සුබ්බු පලයන් යන්න. සුබ්බු සුබ්බු සුබ්බු. තෝ අද තමයි අහගන්නේ පරයා මට කරපු බලු වැඩේට. මෙන්න මේ උත් ආයෙ යනවා. ආයෙත් පොඩ්ඩක් අවුස්සලා ගමු. හෙලෝ. හෙලෝ සුබ්බු. අනේ මං විදියටම කතා කරනවා. මට වෙන කවුරුත් ඔය විදියට ආදරෙන් සුබ්බු කියලා කතා කරලා නෑ. අනේ ඔය දිගටම මාව රවට්ටනවා බෝ. ඒ සුබෝධ සුබෝධ ඌ මං බං. ඌ මං ඊයා උත්තෝ. ගෙදරින් පැනගත්තේ.